හායි, මේ වීඩියෝ එක කුආලා ලම්පූර් වල තියෙන තවත් කැෆේ එකක් ගැන. මේ කැෆේ එකේ නම කොන් කැෆේ. මේක තියෙන්නේ කුආලා ලම්පූර් වල මේන් ට්‍රාන්ස්පෝටේෂන් හබ් එක වෙන KL Sentral station එක ළඟම තියෙන නිව් සෙන්ට්‍රල් ෂොපින් මෝල් එකේ. මේක ගොඩක් පොපියුලර් වින්ටේජ් තීම් වියට්නාමිස් කොෆි ෂොප් එකක්. මේ කොෆි ෂොප් චේන් එකේ යුනික්නස් එක තමයි වියට්නාම් යුද්ධ කාලේ military style aesthetic, mismatch furniture and green soldier like uniform. මේ කොෆි ෂොප් චේන් එකේ ඔරිජින් එක වෙන්නේ 2007 අවුරුද්දේ වියට්නාමයේ හැනොයි වල. මේ වෙද්දි සවුත් කොරියා, මැලේසියා, කැනඩා වගේ රටවල් වලටත් එක්ස්පෑන්ඩ් කරලා තියෙනවා. මෙතන තියෙන මේ මෙසි ලුක් එක මෙතනට අමුතුම වයිබ් එකක් ගේන්නේ. මේක ඇතුළට ගියාම මට දැනුනේ මම හැනොයි වල ඉන්නවා වගේ. මේ කැෆේ එකේ සිග්නේචර් ඩ්‍රින්ක් එක තමයි ක්‍රීමි අයිස් කොකනට් කොෆි එක. ඉතින් මමත් ප්ලේන් ඩෝනට් එකකුයි ක්‍රීමි අයිස් කොකනට් කොෆි එකකුයි ඕඩර් කළා. මුලින්ම ආවේ මගේ ඩෝනට් එක. ඒක සර්ව් කරලා තිබ්බේ කන්ඩෙන්ස් මිල්ක් එක්ක. කොෆි එක. ඒක හරිම ලස්සනට ප්‍රසන්ට් කරලා තිබුණා. මේ මම කොකනට් මික්ස් වුණ කොෆි එකක් try කරන first time. So let's try it. මේ කොෆි එක හරිම ක්‍රීමි. ස්ට්‍රෝං කොෆි ෆ්ලේවර් එක, කොකනට් වල රිච් නටි ෆ්ලේවර් එක, කන්ඩෙන්ස් මිල්ක් වල ස්වීට්නස් එක පර්ෆෙක්ට්ලි බ්ලෙන්ඩ් වෙලා තිබුණා. Then the donut. It's very fluffy and soft. And condensed milk. It's wrapped around the donut like velvet. I felt cozy and very satisfying. මේ කොෆි ෂොප් එකේ කෑම වලට නම් 10 out of 10 දෙන්න පුළුවන්. මම TikTok video එකක් දැකලා තමයි මෙතනට ගියේ. එළියට ආවේ අනිවාර්යෙන් ආපහු යනවා කියලා හිතාගෙන. ඉතින් ඔයාලත් මැලේසියාවේ ඉන්නවා නම් හරි, මැලේසියාවට යනවා නම් හරි, අනිවාර්යෙන් මෙතන try කරලා බලන්න. අලුත්ම එක්ස්පීරියන්ස් එකක්. Thank you for watching. Bye.